සඳහා YouTube channel එකට ඔයාලා සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් නංගියේ මල්ලියේ අද වීඩියෝ එකෙන් අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඉතා ඉහළ පිළිගැනීමක් සහිත බැංකු රැකියා අවස්ථා රැසක් පිළිබඳව. ඉතින් වීඩියෝ එකට යන්න කලින් පුංචි මතක් කිරීමක් කරන්න කැමති. තාමත් ඔයාලා අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්මම අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. ඔයාලට මේ බැංකු රැකියා අවස්ථා පිළිබඳව නොමිලේ ඉගෙන ගන්න කැමති නම් මොනවද අවශ්‍ය සුදුසුකම්, ඒ වගේම මේවට තියෙන එක්සෑම් මොනවාද, එක්සෑම් වලට කොහොමද ලෑස්ති වෙන්නේ වගේ දේවල් ඔයාලට දැනගන්න අවශ්‍ය නම් ඔයාලට පුළුවන් අපි පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන WhatsApp group එකට ජොයින් වෙන්න. අපි ඒ WhatsApp group එකේ ඔයාලට මුල ඉඳලා සරලව නොමිලේ කියලා දෙන්න සූදානම්. ඉතින් නංගියේ මල්ලියේ ඔයාලට උසස් පෙළ S3ක් තියෙනවා නම්, උසස් පෙළ සමත් නම් ඔයාලට පුළුවන් ශ්‍රී ලංකා මහ බැංකුවේ බැංකු සහායක වශයෙන් රැකියාවට පිවිසෙන්න. ඒ වගේම ඔයාලට පුළුවන් කොමර්ෂල් බැංකුවේ රැකියාවකට පිවිසෙන්න. ඊට අමතරව සම්පත් බැංකුවේ, HNB බැංකුවේ, ඊට අමතරව ඔයාලට බලා ගන්න පුළුවන් ලංකා බැංකුවෙත් තියෙනවා, ප්‍රාදේශීය සංවර්ධන බැංකුවෙත් ඔයාලට පුළුවන් බැංකු රැකියාවකට පිවිසෙන්න. ඉතින් නංගි මල්ලි ඔයාලට බලා ගන්න පුළුවන් ප්‍රාදේශීය සංවර්ධන බැංකුවේ 2025 ජොබ් වේකන්සි යටතේ ඔයාලට බලා ගන්න පුළුවන් ප්‍රාදේශීය සංවර්ධන බැංකුවේ පුහුණු බැංකු සහකාර තනතුරට බඳවා ගැනීම කියලා ඔයාලට මේ පෝස්ට් එක බලා ගන්න පුළුවන්. ඉතින් මේකට අදාළ සම්පූර්ණ විස්තරය අපි ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන WhatsApp group එකේ විස්තර ටික ඔයාලට දාන්නම්. ඉතින් මතක ඇතුව අනිවාර්යෙන් WhatsApp group එකට join වෙන්න. ඒ වගේම මේ රැකියාවලට ඔයාලා ආයුධම් කරන්නේ කොහොමද? ඒ වගේම සුදුසුකම් මොනවාද? ඒ සියල්ල අපි WhatsApp group එකේ ඔයාලව දැනුවත් කරනවා. ඒ නිසා දැන්මම WhatsApp group එකට join වෙලා ඉන්න. මේ බැංකු තනතුරු සියල්ල ගැන අපි ඒ group එකේ අනිවාර්යෙන් ඔයාලත් එක්ක සාකච්ඡා කරන්න සූදානම්. ඒ නිසා අනිවාර්යෙන් මතක ඇතුව පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් WhatsApp group එකට join වෙන්න. ඒ වගේම ඔයාලගේ යාළුවෝ ඉන්නවා නම් උසස් පෙළ සමත් ඒ කට්ටියටත් අනිවාර්යෙන් මතක් කරන්න. ඉතින් නංගියේ මල්ලියේ මේ බැංකු රැකියා අවස්ථා පිළිබඳ ඔයාලට සියලුම විස්තර අපි කතා කරමු WhatsApp group එකේ ඉඳලා. වැඩි විස්තර අපි මේ වීඩියෝ එකේ සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ නෑ. මේකට අවශ්‍ය සුදුසුකම්, ඒ වගේම මේකට තියෙන තරඟ විභාග මේ සියල්ල ගැන අපි සාකච්ඡා කරමු WhatsApp group එකේ. අනිවාර්යෙන් WhatsApp group එකට join වෙන්න. ඒ වගේම මේ වීඩියෝ එක උසස් පෙළ සමත් ඔයාලගේ යාළුවන්ට ෂෙයා කරන්න. ඔයාලට ආයෙත් මතක් කරන්න ඕනේ අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්මම අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. එතකොට මේ වගේ වැදගත් වීඩියෝ ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ සුබ දවසක්. තවත් මේ වගේම වීඩියෝ එකකින් හමු වෙමු.